හායි යාළුවනේ, ගුඩ් මෝර්නිං. මෙන්න අදත් මං ඉතින් මගේ ගුවපොළට ආවා. ඉතින් ගොවිපොළ සුද්ධ කරන්න ඕනේ. ඉතින් වැඩ කරන ගමන් තමයි ඉන්නේ. මෙන්න මේ පොල් ගහ සම්බන්ධව මම කියන්නේ මේ පොල් පැලය අලියෙක් කාපු පොල් පැලයක්. ඉතින් මේ අලියෙක් ගලවලා අයින් කරපු පොල් පැලයක් මම නැවත හිටවුවා. දැන් මේ පොල් පැලේ අය හැදිලා තියෙනවා. කඳ ටිකක් මහතට තිබුණාට ගහ ටිකක් පොඩි ඉතින් නම් හැදෙන්න ගන්න ෂුවර් නෑ. නමුත් පොල් පැලේ නම් ඉතින් මේ සාමාන්‍ය හැදිලා තියෙනවා. ඉතින් මේ පැත්තේ ටිකක් අලින්ගෙන් හරි කරදරයි. ඉතින් අදත් බලා බිමේ තමයි වැඩ තියෙන්නේ. ඉතින් වැඩ කරගෙන බලා බිම බලන් ඉන්නවා. ඉන්න මේ කට්ටියට අවශ්‍යතාවය තිබුණ දෙහි තියෙනවා. මෙන්න බලන්න බිමත් එක්ක වැටිලා තියෙන දෙහි. මෙන්න මේ දෙහි ගහේ ගෙඩි තියෙනවා. කන්න පුළුවන්. සාමාන්‍යයෙන් තියෙනවා. මේ ඉගිලා තියෙන දෙහි ගෙඩිය කඩවල. අනියම් කරන්න පුළුවන් ඕන නම් මේක. අබ ගස් නම් තියෙනවා ගෙඩි නෑ. සමහර ගස් වල ගෙඩි නෑ. ඉතින් යාළුවෝ හැමෝටම සුබම සුබ දවසක්. ආයෙත් දවසක හමු වෙමු මේ ගොවිපොළෙන්ම. මේ දවස්වල මෙහෙට වැස්ස නෑ. ගොඩක් පායනවා. ඉතින් වතුර තමයි ඉතින් මේක දැන් ගහන්න ඕනේ. එහෙනම් සුබ දවසක් හැමෝටම.